සුබ දවසක් SL Simple Tech YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. මම අද කතා කරන්න යන්නේ ඔයාගේ තියෙන ෆොටෝ එකක් වෙන බෑග්ග්‍රවුන්ඩ් එකකට දාගන්නට Photoshop එකෙන්. ඉතින් මම කලින් කිව්වා බෑග්ග්‍රවුන්ඩ් අයින් කරන හැටි ෆොටෝ එකක. ඉතින් එහෙම අරගෙන ලේසියෙන් අපි දාන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කලින් කිව්වා මේ වීඩියෝ එකක් ගේනවා කියලා. ඉතින් අද මම ඒක ගෙනාවා. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම මට අවශ්‍ය බෑග්ග්‍රවුන්ඩ් එකේ පින්තූරයයි මම අවශ්‍ය පින්තූරෙත් ගන්නවා. මම ඔයාලට ඉස්සල් වීඩියෝ එකෙන් ක්‍රොප් කරන හැටි කියලා දුන්නා නිකන් වෙබ්සයිට් එකට දාලා විතරක්. ඉතින් මම මේ පික්චර් එක ගත්තා අර මම එදා ඔයාලට කිව්වා Photoshop එකට දාලා මම වීඩියෝ එකක් කරන්නම් කියලා. ඉතින් මම ඒක තමයි අද කරන්න ආවේ. ඉතින් මම පෙන්නන්නම් දැන් ඔයාලට මේක මෙතනට දාලා මෙයාට ඒ බෑග්ග්‍රවුන්ඩ් එක දාන්න. ඔයාලා දැන් කරන්න ඕනේ Control A Control C ඊට පස්සේ අනිත් බෑග්ග්‍රවුන්ඩ් එක අරගෙන Control V ඔබන්න. එතකොට ඔයාලට පේනවා කිසි බෑග්ග්‍රවුන්ඩ් එකක් නැතුව ආවා. මම අද කියන්න යන්නේ ඔයාලට ලේසියෙන්ම කරගන්න විදිය. ඔයාලට පේනවා ලස්සනට තියෙනවා මේක. දැන් ඔයාලට මේක චුට්ටක් ලොකු කරගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන Control T ගන්න එක. ඉතින් ඔයාලට මේ වගේ ඔයාලට කැමති තරම් මේක ලොක් කරන්න පුළුවන්. මම නම් ඔයාලට කියන්නේ මේ අරකින් සාමාන්‍යයෙන් ගන්නව එච්චර ක්වොලිටි නෑ. ඒක තමයි තියෙන ප්‍රශ්නේ. ඔයාලට හැබැයි ඒකේ තිබ්බර ක්‍රෙඩිට් එකකින් ගිහිල්ලා ඔයාලට දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වගේ ඕන් තැනකට දාගන්න පුළුවන්. ඉතින් ඒක මේක එච්චර ලොකු වීඩියෝ එකක් නෙමෙයි. හරි ලේසි කරන්න. ඔයාලට වෙන දේවල් තියෙනවා නම් ඒවත් ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වගේ ලස්සනට ඔයා ඉන්න ෆොටෝ එකක් හරි ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකක් දාන්න පුළුවන්. හැබැයි ඔයාලට පොඩ්ඩක් මෙතන පේනවා පොඩි එතන හරියට ක්‍රොප් වෙලා නැහැ කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙච්චරයි. ඔයා කලිසමේ පාටම දාගන්න මෙතන. ඔයාලට කරන්න පුළුවන් අර රෙඩිත් එක්ක ඔයාලට ගන්න පුළුවන්. පින්තූර ලොක් කරනවා මම චුට්ටක්. ඔයාලට කරන්න තියෙන්නේ Alt කියලා මේ කලිසමේ මෙන්න මෙතන වගේ ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන දැක්කද මේ වගේ චුටි ට්‍රාන්ස්පරන්ට් පේනවා. ඔයාලට කරන් තියෙන මෙතන මෙහෙම ක්ලික් කරන්න. ඊපස්සේ ඔයාලට මේ බ්‍රැකට් එක ඔබලා ආයෙත් ඔයාලට මේව කරන්න පුළුවන්. ඊට පස්සේ පේනවා රැලිත් එක්ක ලස්සනට කලිසමාව පොඩ ඉන්න මෙතන චුට්ටක් තියෙනවා. ඉතින් ඔයාලට මේ වගේ හොඳට හදන්න පුළුවන්. ඉතින් මේකයි මගේ වීඩියෝ එක. හොඳයි නම් subscribe කරන්න, අමතක නොකර ලායවන්ටත් බෑ share කරන්න, like කරන්න, comment කරන්න. අපි ආයෙත් හම්බෙමු.